ආයිබෝවන් අපේ මෙහුම් පන්තිය YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ front open skirt එකක් මසා ගන්න ආකාරය. ඉතින් මේ පාඩමේ විශේෂත්වය තමයි අද මම ඔයාලට මේ skirt එක විවිධ විලාසිතාවලට සකසා ගන්න ආකාරය මම මේක කියලා දෙන්නේ විශේෂයෙන්ම ස්වයං රැකියාවක් විදිහට හොඳ ආදායමක් ලබා ගන්න ආකාරයත් අරමුණු කරගෙන නිසා ඔයාලට අද මම මේ ස්කර්ට් එක බේසික් බ්ලොක් එක ආධාරයෙන් කියලා දෙන නිසා ඔයාලට ඕනම සායක් නිර්මාණය කිරීමට අවශ්‍ය මූලික පතරමත් මේ පාඩමෙන් ඉගෙන ගන්න පුළුවන්. ඉතින් මේ සායේ විශේෂම දේ තමයි මේ සාය ලොකු පොඩි ඕනම කෙනෙක්ට දන හිසෙන් උඩ දන හිසෙන් පහළ සහ ඉතා දිගුව වුණත් මේ සාය නිර්මාණය කළ ඉතාමත් අලංකාරවත් සායක් සකසා ගන්න පුළුවන් වෙන. ඉතින් ඒ වගේම මේ සාය නිර්මාණය සඳහා අපිට 60 පළල යාරයක් හෝ මීටරයක් හොඳටම ප්‍රමාණවත්. ඉතින් ඒ වගේම අද වෙළඳ පොලේ මේ සාය රුපියල් 1800කට 2000කට 2500 දක්වා මුදලකින් තමයි අලෙවි වෙන්නේ. එතකොට ඕගොල්ලන්ට සම්පූර්ණයෙන්ම ඉතා ලොකු ලාභයක් මෙම එක සායකින් ලබා ගන්න පුළුවන්. මෙම සාය සඳහා සම්මත මෙමි අනුව ඔයාලට ව්‍යාපාරයක් ආරම්භ කිරීමට අවශ්‍ය මෙමි මම මේ පාඩම අවසානයේ ඕගලන්ට දාලා තියෙනවා. ඉතින් ඕගලන්ට ඒ ඇසුරෙන් ව්‍යාපාරයක් ආරම්භ කරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ සාය නිර්මාණය කරනකොට ඔයාලා නියම ඉනට චුට්ටක් පහලින් වගේ මේ සාය ඉන විදිහට ගත්තොත් මේ සාය ඉතාමත් අලංකාර විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. විශේෂයෙන්ම තරුණ දියණියන්ට මේ සාය ඒ හරියට ඉන අරගෙන නිර්මාණය කරගත්තොත් වඩා අලංකාරවත් සායක් නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ සායට අවශ්‍ය මිමි ගැන කතා කරද්දී ඉන උකුල වට මිම්මයි සාය උසයි තමයි අවශ්‍ය වෙන්නේ. ඉතින් ඉන ගැන කතා කරද්දී ඔයාලට මේකෙදි ඔයාලට ඇඳුම මහනවා නම් ඔයාලා අඳින තැන ඉන මිම්ම අරගෙන මේක නිර්මාණය කරන්න පුළුවන්. ඉතින් සම්මත මිමි අනුව ව්‍යාපාරය ඔයාලට කලින් කිව්වා වගේ ඒ chart එක බලලා නිර්මාණය කරගන්න පුළුවන්. උස ඔයාලට කැමති විදිහකට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මම මේක මුලටම බ්ලොක් එකක් ආධාරයෙන් තමයි ඔයාලට කියලා දෙන්නේ. ඉතින් ඔයාලා දන්නවා අපි ව්‍යාපාරයක් කරනවා නම් මේ බ්ලොක් එක හැමනිතරම බොක්ස් බෝඩ් එකක් ආධාරයෙන් තමයි නිර්මාණය කරගන්න ඕනේ. ඉතින් අද මම ඔයාලට බොක්ස් බෝඩ් එක ආධාරයෙන් නිර්මාණය කරන්නේ නැහැ. ඔයාලා බොක්ස් බෝඩ් එකක් ආධාරයෙන් මේ සායේ නිර්මාණය කරගන්න. මුලටම මම කඩදාසියක් අරගෙන තිරස් රේඛාවක් ඇඳලා ඒ රේඛාවේ මම ලකුණු කරනවා ඉනමින්ම 4ට බෙදපු අගය. ඉනමින්ම 4ට බෙදපු අගය. ඊට පස්සේ එතෙන් සිට පහළට ඉන සිට උකුල දක්වා අවස මනින්න ඕනේ. දැන් මං කිව්වා මේක හයි ස්කර්ට් එකක් විදියට මහනවා නම් අපේ නියම ඉන තමයි ගන්නෙ. එතකොට සම්මත පොදු මිම්මක් විදිහට සාමාන්‍යයෙන් අඟල් 6 7 හෝ 8 ගන්න පුළුවන්. වැඩිහිටි කෙනෙක්ට නම් අඟල් 8. දැන් මේ ස්කර්ට් එක මම මහන්නේ වැඩිහිටි කෙනෙක්ට නිසා මම අඟල් 7ක් ගන්නවා ඉනේ සිට උකුල දක්වා උස. ඊළඟට අවශ්‍ය සායේ උසත් ලකුණු කරගෙන තිරස් රේඛා ඇඳගත්. ඊළඟට මම උකුල දක්වා උසට ඇඳපු තිරස් රේඛාවේ උකුලමින්ම 4ට බෙදලා අඟල් භාගයක බුරුලකුත් වාටිය රේඛාවෙත් ඒ උකුලමින්ම 4ට බෙදලා අඟල් භාගය ලකුණු කරගෙන ඉරකින් සම්බන්ධ කර ගන්නවා. ඊළඟට ඉනත් උකුලත් යා කරගෙන නම් මේ ඔයාලට පේන විදිහට ඉන සහ උකුල අතර හරි මැද හොයලා පොයින්ට් එකක් එළියට දාලා අපිට අතින් හැඩ කරගන්න පුළුවන්. ඉතින් අපි මේ බේසික් ස්කර්ට් එක ඇඳගත්තා. ඉතින් මම ඊළඟට අංශය පැත්තෙන් අඟල් භාගයක් උඩට උස්සලා සාමාන්‍යයෙන් ගොඩක් වැඩිහිටි කෙනෙක්ට නම් 3 කාල හෝ භාගය ගන්න. පුංචිම දරුවෙක්ට නම් සාමාන්‍ය දරුවෙක්ට නම් කාලක් විතර උඩට ඉස්සුවාම ඇති.
ඊට පස්සේ මම අංශයෙන් අඟල් භාගයක් ලකුණු කරලා රේඛාවක් මෙන්න මේ ආකාරයට මැදට ගෙවිගෙන යනසේ ඇඳ ගන්න. ඕගලන්ට ඕන නම් මේක වක්‍රාකාර වුණත් ඇඳ ගන්න පුළුවන්. මේ රේඛාවේ මැද සොයලා අපි ඩාට් එකක් දානවා නම් ඒ මැදට තමයි අපි ඩාට් එකක් දාන්න ඕනේ. නමුත් දැන් අද මම මේ ස්කර්ට් එකට ඩාට් එකක් දාන්නේ නැහැ. ඕපන් එකක් දාන නිසා ඒ ඕපන් එක දාන්න ඕනේ අන්නේ මම කිව්ව ලක්ෂ්‍යය. පස්සේ මේ බ්ලොක් එක අපි කපා ගන්නවා. දැන් ඕගොල්ලන්ට මේ බ්ලොක් එක ආශ්‍රයෙන් පුළුවන් කැමති ස්කර්ට් එකක් නිර්මාණය කරන්න. මේක මේ විදිහටම ටයිට් ස්කර්ට් එකක් විදිහට නිර්මාණය කරන්න පුළුවන්. එහෙම නැත්නම් වාටිය රේඛාවෙන් අඟලක් ඇතුළට ලකුණු කරලා ටයිට් ස්කර්ට් එක නිර්මාණය කරගන්න පුළුවන්. එහෙමත් නැත්නම් අර උකුල රේඛාවේ ඉඳලා වාටිය රේඛාවේ කැමති ප්‍රමාණයක් ලකුණු කරලා ඒ ලයින් ස්කර්ට් එකක් විදිහටත් මේ බ්ලොක් එක හදාගන්න පුළුවන්. ඉතින් එතකොට ඉදිරිපස ඕපන් දාපු ස්කර්ට් එක ඒ සාය කැමති සායකට යොදලා ඔයාලගේ ව්‍යාපාරේ පටන් ගන්න පුළුවන්. ඊළඟට දැන් මම මේක රෙද්ද නිර්මාණය කරගන්නවා. ඔයාලට දැන් මේ ස්කර්ට් එකේ පිටිපස පළුව කිසිම ඕපන් එකක් නැති නිසා මම රෙද්ද අරගෙන පළලින් දෙකට නවලා මේ දැන් ඔයාලට පේන විදිහට තමයි මම කඩදාසියේ නවන විදිහට තමයි රෙද්ද නවල තියෙන්නේ. නැම්ම තමා දෙසට හරවගත්තා. මොකද පිටිපස පළුව නැම්මකට තමයි නිර්මාණය කරගන්න ඕනේ. මම මේ ස්කර්ට් එක සඳහා උඩින් අඟල් භාගික මැහුම් වාසිය ඉන බෑන්ඩ් එක සඳහා අංශයෙන් අඟලකුත් වාටියට අඟල් 1.5කුත් තියෙනවා. මෙතනදී විශේෂයෙන්ම ඔයගොල්ලෝ සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි ඔයාලා ව්‍යාපාරයක් විදිහට කරනවා නම් අංශය පැත්තෙන් අඟල් භාගයක් තියලා වාටියටත් අඟලක් විතර තිබ්බහම ප්‍රමාණවත්. දැන් මම මේ විදිහට පිටිපස පළුව කපා ගන්නවා. ඊට පස්සේ මට තියෙන ඉදිරිපස පළුව නිර්මාණය කරන්න. දැන් මේ ඉදිරිපස් පළුව නිර්මාණය කරන්න ඔයාලට ඕන නම් ඉදිරිපස දෙපැත්තට ඉදිරිපස ඕපන් දෙකක් දාන්න පුළුවන්. නමුත් මම එක ඕපන් එකක් දාන නිසා මුලටම ඔයාලට කැමති පැත්තක් ඕපන් එකට තියාගන්න පුළුවන්. මම කරන්නේ මුලටම එක කොටසක් මේ විදිහට ඇඳ ගන්නවා. ඊළඟට අර මැද කොටස මං ඇඳපු මැද රේඛාවෙන් කපලා මම තව කොටසක් ඒ කියන්නේ අර ඉදිරි මැද කියලා මම ලකුණු කරපු කොටස මේ රේඛාවට තියලා නැවතත් ඇඳ ගන්නවා. මං හිතන්නේ ඔයාලට පැහැදිලි ඇති. එතකොට මේ එක කොටසක් ඊළඟට අනිත් කොටස තමයි මම වෙනම මැහුම් වාසි තියලා කපා ගන්න ඕනේ ඕපන් එක තියන්න. ඉතින් කලින් වගේම මම අංශයට අඟලකුත් යට වාටියට 1.5කුත් තියෙනවා. මේ ඕපන් එක එහෙම නැත්නම් මේ පළවෙනි කොටසට ඕපන් එක දාන්න ඔයාලට ඕන නම් අඟල් භාගයක් තියන්න. නමුත් මෙතනදී අඟලක් තියාගත්තොත් ඔයගලන්ට ඒක අලංකාරවත්ව මහගන්න පුළුවන්. මේ ආකාරයට මම ස්කර්ට් එකේ ඒ කොටසත් කපා ගත්තා. ඊට පස්සේ මම අංශය පැත්ත මෙන්න මේ ආකාරයට අඟලක් මැහුම් වාසි තියලා ඉදිරි පැත්තට ඕපන් එකට අංශයටත් අඟලක් තියලා කපා ගත්තා. මතක තියාගන්න ඔයාලට ස්කර්ට් එක ව්‍යාපාරයක් විදිහට කරනවා නම් ඔයගොල්ලන්ට රෙදි අර පිරිමැස්පෙන් පාවිච්චි කරනකොට ඔයාලට ඕන නම් මේ ඕපන් එකට අඟල් භාගයක් තියලා අංශයට අඟල් භාගයක් තියලා කපා ගන්න පුළුවන්. ඊළඟට මම මේකේ ඉන පටිය සඳහා මං ගත්ත ඉන මිම්මට අඟල් 2ක් විතර වැඩිපුර දිග රෙදි පටියකුත් පළල අඟල් 2.5ක් විතර කපා ගත්තා. ඊට පස්සේ මේකට තුනී ස්ටිප් පටියක් මම අලව ගන්නවා. දැන් මෙච්චරයි අපිට අවශ්‍ය කොටස් ටික. අපි බලමු මේක මහගන්නේ කොහොමද කියලා. මම මුලටම මේ සියලුම රෙදි කොටස් ඕලොක් කරගත්තා. මගේ ඉන පටියේ දිග එක පැත්තක් ඕලොක් කරගත්තා. මුලටම මම විවරය මහන්න මේ හදන්නේ අර අපි තිබ්බ මැහුම් වාසියේ අඟල මත හරිම පහසුවෙන් අපි ඒ ලකුණු කරගත්තු නිසා මම ඉනේ සිට හොඳ පිටවල ඇතුළට දාලා මහගෙන යනවා මගේ අර විවරය දක්වා.
ඊට පස්සේ මම නවත්තලා හොඳ පිට හරවලා මේ ස්කර්ට් එකේ අර අඟල මැහුම් වාසිය මැද පැත්තට පෙරලලා ෆුට් එකේ වාසියට ඉනේ සිට මහගෙන එනවා. එතකොට මේ අවුට්ලයින් එකක් මැහුවාම හරි ලස්සනයි. ඊළඟට නැවතත් මම මේ බලන්න ඕපන් එක තිබිච්ච තැනින් ඉදිකට්ට ගැහුවට පස්සේ අර අඟල ඉබේම නැවිලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ එතනින් හරහට මැහුමක් ගහලා නැවතත් ඉනතෙක් උඩට ෆුට් එකේ වාසියට මැහුමක් මහගෙන එනවා. එතකොට මේ ඇඳුම හරි ලස්සනයි අවුට්ලයින් එකක් ගැහුවට පස්සේ. ඊළඟට ඒ විවරය දැන් අපේ අඟල ඉබේම නැවිලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේකේ දැන් ඔයගලන්ට පෙනෙයි එක පැත්තක අඟලම නවන්න නැතුව චුට්ටක් අඟලට අඩුවෙන් නැවුවොත් අපේ මේ විවරය ඇවිදිනකොට පොඩ්ඩක් අඩුවෙන් පේන්න පුළුවන්. ඉතින් ඔයාලට ඕන නම් අඩුවෙන් නවා ගන්නත් පුළුවන්. නැත්නම් අඟලම නවලා දෙපැත්තටම අඟල නවලා මේ විදිහට විවරය මහගන්න. ඊට පස්සේ මේ සාය ඔයාලට කැමති විදිහකට මහගන්න පුළුවන්. නමුත් මම ලේසි විදිහකට නැවතත් පිටිපස පළුව මේකේ ඉදිරිපස පළුවට අංශයෙන් අර මම තිබ්බ අඟලකට එක පැත්තක් විතරක් මහගන්නවා. ඊළඟට මම මෙන්න මේ විදිහට බෑන්ඩ් එක හොඳ පිට පැත්තෙන් තියලා මේ විදිහට හොඳ පිටට බෑන්ඩ් එකේ හොඳ පිට තියලා අඟල් භාගයකට මහගෙන යනවා. හරි. ඊළඟට මම කරන්නේ සිපර් එක අල්ලගන්න හදන්නේ. මේ බලන්න මෙතනදී ඔයගොල්ලෝ හොඳට බලන්න අර අපි පටිය අල්ලුවට පස්සේ ඒක අඟල් භාගයක් නැවුනට පස්සේ සාය අඟල් භාගෙ නැවුනට පස්සේ අන්න එතනින් සිපර් එකේ මුල තියලා මම කරන්නේ සිපර් එකට අවශ්‍ය ප්‍රමාණය පළු දෙකේම ලකුණු කර ගන්නවා. ප්‍රෙසර් සිපර් ෆුට් එක දා දාලා මෙන්න මේ විදිහට අර අඟලේ මැහුම් වාසිය ඇතුළට නවලා කන පිට පැත්තට හරවගෙන සිපර් එක දිග ඇරලා සිපර් එකේ ටීත් ටික නැම්ම පැත්තට සිපර් එකේ හොඳ පිට ඒ නැම්ම මතත් මේ විදිහට තියලා පින් කර ගන්නවා. ඊට පස්සේ මම එහෙම්මම ඉදිරිපස පළුව හරවලා මේ සිපර් එක මේ ඔයාලට පේන ආකාරයට ටීත් ෆුට් එක අස්සෙන් දාලා දිගටම මහගන්න. මම ලකුණු කරගත්තු තැනට වෙනකම්ම මහගන්නවා. අනිත් පැත්තත් ඒ ආකාරයටම මහගන්න. ඊට පස්සේ දැන් අපේ සිපර් එක මැහිලා තියෙන්නේ. ඊළඟට මම one side සිපර් ෆුට් එකට නැවතත් මාරු වෙලා අර අපි නවත්තපු තැන ඉඳන් සිපර් එක එළියට අරගෙන මේ ඔයාලට පේන්නේ ඇති සිපර් එක එළියට අරගෙන එතෙන් සිට අඟලට අපේ වාටියට වෙනකම්ම මහ ගන්නවා. ඊළඟට අපි කරන්නේ දැන් මේ බලන්න ඔයාලට පටිය අල්ල ගන්න තියෙන්නේ. මේ පටිය මම නැවතත් මේ ඔයාලට පේන ආකාරයට සිපර් එක පැත්තට හරවලා සිපර් එක ළඟින්ම මහ ගන්නවා. මහලා මේ බලන්න අනිත් පැත්ත හැරෙවුවාම මෙතන හොඳ නිමාවක් තියෙනවා. පළු දෙකේම මේ විදිහට මම නවා ගන්නවා. ඊළඟට මම වාටිය මහ ගන්නවා. ඊට පස්සේ අපේ සාය මහලා ඉවරයි. දැන් අපි බලමු මේ සාය කොහොමද කියලා.
ඉතින් ඔයාලට පේනවා ඇති මේ ස්කර්ට් එක හයි වෙස්ට් ස්කර්ට් එකක් විදිහට මහන්නත් පුළුවන්. ඉතින් අර මම ඔයාලට මුලටම කිව්ව විදිහට මේ ස්කර්ට් එක ඇඟේ සිහින් මතර ඉනාරගෙන මහගන්නත් පුළුවන්, චුට්ටක් පහලට අරගෙන උනත් මහන්න පුළුවන්. ඒ වගේම මේ ස්කර්ට් එක දිගට මැහුවත්, එහෙම නැත්නම් දන හිස ළඟට වුණත්, එහෙම නැත්නම් කොටට වුණත් මේ ස්කර්ට් එක මහගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ පේන විදිහට විවර දෙකක්, ඉදිරිපසට විවර දෙකක් යොදන්න පුළුවන්. ඒ වගේම මේ විදිහට බොත්තම් ඔයගලන්ට ඕන නම් උඩින් මහගන්න පුළුවන්. ඉතින් මේකට මම අර කලින් කිව්වා වගේ ඔයගලන්ට කැමති රෙදි වර්ගයක් අරගෙන මේක මහලා හොඳ ආදායමක් ලබා ගන්න පුළුවන් ස්කර්ට් එකක්. ඉතින් අපි තවත් දවසක අලුත් පාඩමකින් හමු වෙමු.